හැමෝම ආයිබුවන් කියලා පිළිගන්නවා අපේ channel එකට. ඉතින් ඔන්න මගේ channel එකේ මම Payoneer ගැන videos කිහිපයක් කරා. ඉතින් මේ videos කිහිපය බලපු ගොඩක් අය මගෙන් request කරා කොහොමද Payoneer request එකක් payment request එකක් කරන්න කියන එක international company එකකට කොහොමද request එකක් කරන්න කියන එක. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ කොහොමද step by step නිවැරදිව payment request එකක් පිටරට ආයතනයකට යවන්න කියන එක Payoneer through. ඉතින් තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක අපි ඉක්මනටම වීඩියෝ එකට යමු. හොඳයි. ඉතින් ඔයාගේ මොන හරි සර්විස් එකක් මිලදී ගන්න පිටරට client කෙනෙක් එහෙම නැත්නම් ආයතනයක් සම්බන්ධ වෙලා ඉන්නවා නම් මේ වෙනකොටත් එකඟ වෙලා ඉන්නවා නම් ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට Payoneer account එකක් තියෙනවා නම් Payoneer account එකට login වෙලා Payoneer payment request එකක් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් බොහොම පහසුවෙන් Payoneer account එකට login වෙන්න. login වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන get paid කියලා තියෙනවා. ඉතින් මේ get paid එකට යන්න කලින් ඔයාගේ client එක්ක කතා කරලා එයාගෙන් විස්තර ටිකක් තියෙනවා අරගන්න. ඒ ටික අරගෙන ඉන්න ඕනේ. company name එක, company email address එක, සහ එයාගේ country එක, එයාගේ first name last name වගේ details කීපයක් තියෙනවා. ඉතින් ඒ ටික අරගෙන payment එකකට එකඟ වෙලා නම් තියෙනවාට පුළුවන් ඔයාගේ Payoneer account එකට login වුණාට පස්සේ මෙතන තියෙනවා get paid කියලා. එතන තියෙනවා payment request send. ඉතින් ඔයාලට පුළුවන් මෙතන payment request කියන බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා select a payer. ඉතින් දැනටමත් ඔයා වැඩ කරපු company එකක් නම් ඔයාලට මෙතන select කරලා දෙන්න පුළුවන්. නැත්නම් අලුත් client කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙතන add new payer කියන තැනට ගිහිල්ලා ඒ payer ගේ විස්තර ටික දෙන්න. ඉතින් මම මෙතනදී අලුත් payer කෙනෙක් තමයි add කරන්න යන්නේ. ඔයාලට පුළුවන් මෙතන add new payer කියන බටන් එක click කරන්න. right. ඉතින් මේ විදිහට click කරාට පස්සේ මෙතන company සහ individual කියලා තියෙනවා. ඉතින් ඒක company එකක් නම් ඔයාලට පුළුවන් company කියන එක යටතේ යන්න. එතකොට මෙතන company name එක ඒ විස්තර ටික දෙන්න ඕනේ. individual නම් ඔයාලට පුළුවන් individual කියන එකෙන් යන්න. ඉතින් මෙතනදී මම company එකක් එක්ක තමයි මෙතන ගණන් කරන්නේ. ඉතින් මම company name එක දෙනවා. ඊට පස්සේ company එකේ එයාලගේ official website එකේ URL එක මෙතනට දෙන්න ඕන. ඉතින් ඒක ඔයාලා copy කරලා අරගෙන මෙතනට paste කරන්න. right. ඊට පස්සේ contact person ගේ first name එක, contact person ගේ last name එක මෙතනට දෙන්න. right. ඊට පස්සේ email address එක ඊළඟට country එක select කරන්න තියෙන්නේ. right. ඉතින් මේ details ටික අපි ඉක්මනට දාගමු. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න මේ request එක කරන්න කලින් ඔයා මෙන්න මේ විස්තර ටික බොහොම නිවැරදිව ඔයාගේ client හරහා ගෙන්න ගන්න ඕනේ. ඊට පස්සේ තමයි payment request එක දාන්න පුළුවන්. එහෙම නැතුනොත් මෙතන මොන හරි වැරදීම් සිද්ධ වුණොත් ඔයාට payment request එක හරියට වැඩ කරන්න ගන්න නැහැ. right. ඉතින් මේ විදිහට මම විස්තර ටික ඔක්කොම add කරගන්නවා. right. ඉතින් මේ company එකේ country එක තමයි ඊළඟට select කරන්න තියෙන්නේ. මේක Chinese company එකක්. ඉතින් මම මෙතන country එක China කියලා දීලා මම යනවා next එකට. right. ඉතින් next එකේ තියෙන්නේ payment details සඳහන් කරන්න. right. අපි දැන් ඔන්න payer ගේ details ටික මෙතන add කරා. ඊළඟට payment details ටික. ඊට පස්සේ attach document ඔයාට invoice එකක් මොන හරි දේවල් තියෙනවා නම් ඒ ටික attach කරන්න පුළුවන්. ඊට පස්සේ right විස්තර ටික මම නැවතත් නිවැරදිද කියලා බලලා ඊළඟ ස්ටෙප් එකට යනවා. මෙතනදී next button එක press කරාම ඊළඟ ස්ටෙප් එකට යන්න පුළුවන්. right. හොඳයි. ඊට පස්සේ මෙතන ඔයාගේ payment එකේ payment amount එක හරියට සඳහන් කරන්න. මෙතන USD 25ක් තමයි. ඒ වගේම currency එක. right. ඊට පස්සේ description එකේ ඔයා කරපු service එක ගැන පොඩි විස්තරයක් සඳහන් කරන්න තියෙනවා. ඉතින් මෙතන මම කරපු දේ ගැන මම මෙතන පොඩි විස්තරයක් සඳහන් කරනවා. හොඳයි. ඊළඟට තියෙන්නේ payment due date එක. ඉතින් මෙතනදී ඔයා payment request එක කරන දවසේ ඉඳන් දවස් 3ත් 5ත් අතර කාලයක් due date එක විදිහට ගන්න ඉදිරි දවස්. ඉතින් මම මෙතන දාන්නම් Saturday 3 වෙනිදා වෙනකොට මට payment එක එන්න ඕනේ process කරන්න ඕනේ කියන එක තමයි මම මෙතනින් දෙන්නේ.
ඊළඟට මම පේමන්ට් එක රික්වෙස්ට් කරන්නේ මගේ channel එකේ name එකෙන් මොකද මම ඒක තමයි use කරලා තින්නේ මගේ ad වලට right ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන අවශ්‍ය නම් invoice එකක් create කරන්න මෙතන දැන් මම invoice එකක් create කරන්න යන්නේ නැහැ ඉතින් ඒක ගැන full detail video එකක් අවශ්‍ය නම් request කරන්න පහත comment section එකේ මම ඒක ගැන video එකක් ඔයාලා වෙනුවෙන් අරන් එන්නම් right හොඳයි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ payment request link එක share කරන්න පුළුවන් WhatsApp ඊළඟට Skype Messenger හරහා එහෙම නැත්නම් ඔයාලට link එක copy කරගන්න පුළුවන් right ඉතින් මෙන්න මේ link එක copy කරලා ඔයාලට පුළුවන් ඔයාගේ client එහෙම නැත්නම් company එකට mail එකක් යවන්න ඊට පස්සේ එයා payment එක process කරන්න පටන් ගන්නවා right ඉතින් මේ තින්නේ මම කරපු payment request එක ඉතින් මේක උඩ click කරාම මේකේ steps ටික මට බලා ගන්න පුළුවන් timeline එක ඉතින් ඔයාලට පේනවා ඇති මම payment request එක request කරා ඊට පස්සේ request එක pending client accept කරන්න ඕනේ මේ payment එක client ගේ පැත්තෙන් ඉතින් client accept කරාට පස්සේ client payment එක කරනවා ඊළඟට payment එක අපේ account එකට එන්න තමයි තියෙන්නේ right ඉතින් මේකේ මෙතන මම really කරපු payment request එකක් ඉතින් ඔයාලට පේනවා ඇති මට mail එකක් ඇවිල්ලා තිනවා client ගේ පැත්තෙන් process කරලා තියෙන්නේ කියලා right ඉතින් ඔයාලට පේනවා ඇති ඉතින් 3 වෙනිදා වෙනකොට මට payment එක එනවා කියලා තියෙනවා right ඉතින් මම ආයෙමත් මගේ Payoneer account එකට login වෙලා පෙන්නන්නම් ඔයාලට timeline එක කොහොමද තියෙන්නේ කියලා payment request එකේ ඉතින් මේක බොහොම secret method එකක් අපිට පිටරට client කෙනෙක්ගෙන් payment එකක් ගන්න පුළුවන් right ඉතින් මේ විදිහට මම Payoneer account එකට නැවතත් login වෙලා ඔයාලට පෙන්නන්නම් payment request එකේ කොහොමද තියෙන්නේ කියලා මේ වෙලාවේ right sign in වුණා හොඳයි sign in වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන payment request වලට යන්න නැවතත් get paid කියන බටන් එක යටතේ ඔයාලට තියෙනවා payment request right request payment ඉතින් අපි send කරපු payment request තමයි මෙතන පෙන්නන්නේ right මේක උඩ click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් timeline එකේ payment on its way කියන්නේ client ගේ side එකෙන් payment එක process කරලා ඉවරයි දැන් අපේ account එකට එන්න විතරයි තියෙන්නේ payment එක right ඉතින් ඔන්න මට තවත් දිනකට පස්සේ නැවතත් mail එකක් ඇවිල්ලා තිනවා payment එක deposit වුණා කියලා මගේ Payoneer account එකට. right ඉතින් ඔන්න ඔය විදිහට තමයි payment එකක් අපි request කරලා ගන්න. ඉතින් මේකට සාමාන්‍යයෙන් දින 3ක් වගේ කාලයක් ඇතුළත ඔයාලට අනිවාර්යෙන් payment එක එනවා. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් account එකට login වෙලා payment එක මට deposit වෙලා තියෙන්නේ 25 USD. right ඉතින් මේ විදිහට account එකට මම Payoneer account එකට log වෙලා ඔයාලට පෙන්නන්නම්. all right ඉතින් ඔන්න USD balance එක යටතේ මට 25 USD deposit වෙලා කියලා පෙන්නනවා. මම timeline එකට ගිහිල්ලා පෙන්නන්නම්. payment deposited කියලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩේ සිද්ධ වෙන්නේ. payment request එකක් කරාට පස්සේ payment එක process වෙනදී තමයි මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් බොහොම සරල දෙයක්, බොහොම පහසුවෙන් ලේසියෙන් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලා හැමෝටම මේ steps ටික follow කරලා වැඩේ කරගන්න පුළුවන්. හොඳයි. ඉතින් ඔන්න Payoneer payment request එකක් කරන විදිහ request කරපු මගේ fansලට full detail video එකක් මම අරගෙන ආවා. ඉතින් මේ steps ටික බලාගත්තට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට තනියෙන්ම මේ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මේ වගේම තවත් ගොඩක් videos කරලා තියෙනවා මම මගේ YouTube channel එකේ. ඒවත් බලන්න. ඒ වගේම ඉදිරියටත් ඔයාලා වෙනුවෙන් ගොඩක් videos අරගෙන එනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාලට තවත් අවශ්‍ය මොන හරි videos තියෙනවා නම් මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පහත comment section එකේ දාලා request කරන්න. මම ඒ වෙනුවෙන් videos create කරලා ඔයාලා වෙනුවෙන් අරගෙන එනවා. right ඉතින් තවමත් subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා share කරන්න ඔයාලගේ social media platforms වල. right එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.